ආයිබෝවන් අපි අද හදන්නේ චොක්ලට් රෝල්. මේ තියෙන්නේ අපිට චොක්ලට් රෝල් හදන්න අවශ්‍ය කරන ද්‍රව්‍ය. අපිට අවශ්‍ය වෙනවා පිටි ග්‍රෑම් 110ක්, අයිසිං සුගර් ග්‍රෑම් 170ක්, බිත්තර 8ක්, බේකින් පවුඩර් තේ හැඳි 2ක්, කොකෝ පවුඩර් මේස් හැඳි 4ක්, ඒ වගේම වැනිලා එසන්ස් තේ හැඳි 2ක්. මුලින්ම මේ වගේ ඔයිල් පේපර් එකක් ට්‍රේ එකකට දාලා ඒක ලෑස්ති කරගන්න ඕනේ. අපි දැන් බිත්තර සුදු මදේ වෙනමත් කහ මදේ වෙනමත් වෙන් කරගන්න ඕනේ. කහ මදේ පොඩි භාජනයකටත් සුදු මදේ ලොකු භාජනයකටත් වගේ දාලා වෙන් කරගන්න ඒක උගලන්ට ලේසියි. මේ තියෙන්නේ පාන් පිටි. අපි පාන් පිටි වලට බේකින් පවුඩර් තේ හැඳි 2ක් මික්ස් කරගමු. ඊට පස්සේ මේකටම අපි චොක්ලට් පවුඩර් මේස හැඳි 4ත් මේ වාජනයේටම එක්කව කරගමු. ඊට පස්සේ මේ ටික ඔක්කොම අපි හොඳට මික්ස් කරගන්න ඕනේ. මික්ස් කරගෙන මේකත් පැත්තකින් තියාගමු දැන්. මේ තියෙන්නේ අයිසිං සුගර්. අයිසිං සුගර් එකත් අපි මේ ප්‍රමාණය දෙකට බෙදා ගන්න ඕනේ. මේ වගේ භාජන දෙකකට අයිසිං සුගර් එක භාගෙ දාගන්න. සුදු මද ටික දැන් හොඳට බීට් කරගමු. මෙන්න මේ වගේ පුළුම් වගේ වෙනකම් බිත්තර ටික බීට් කරගන්න. දැන් අපි මේ බීට් කරගත්ත සුදු මද එකට අපි අයින් කරගත්ත එක් කොටසක් අයිසිං සුගර් අරගෙන ආපහු මේකට දාලා බීට් කරගන්න ඕනේ. දැන් අපි කහමද ටිකත් බීට් කරගමු. ඒකට ඉතුරු අයිසිං සුගර් දාලා බීට් කරගන්න මෙන්න මේ විදිහට. දැන් අපි කලින් බීට් කරගත්ත සුදු මද එකට කහ මද එකත් මික්ස් කරලා හොඳට බීට් කරගන්න. දැන් අපි මේකටම වැනිලා එසන්ස් ටික එක්කව කරගෙන ඒකත් හොඳට බීට් කරගමු. පිටි මිශ්‍රණයත් මේකට දාලා හොඳට බීට් කරගමු දැන්. මිශ්‍රණය තැටියකට දාගෙන හැන්දකින් හොඳට සමතලා කරන්න. මේක කේක් මිශ්‍රණයට වඩා වෙනස්, ටිකක් රබර් ගතිය වැඩි. මේක දැන් 180ට oven එකේ දාමු විනාඩි 15කට. දැන් මේක විනාඩි 15කට පස්සේ මම බාගත්තා. දැන් අපි මේ oven එකෙන් බාගත්ත තැටිය ටී ටවල් එකකින් මෙහෙම වහලා මේක අපි අනිත් පැත්ත හරව ගන්න ඕනේ. මේ වගේ හිමීට පරිස්සමෙන් හරව ගන්න. මේක ගොඩක් උණුයි. දැන් අපි හිමීට මේක අපි දාපු ඔයිල් පේපර් එක ගලවගමු. කොන් වලින් හිමීට ගලවන්න පරිස්සමෙන්, නැත්නම් මේක කැඩෙන්න බලයි. මේක ගොඩක් උණුයි තාම. දැන් මේක අපි ටී ටවල් එකේ තියලා මෙන්න මේ වගේ හොඳට තදට රෝල් කරගන්න ඕනේ. බය වෙන්න එපා, මේක කැඩෙන්නේ නැහැ. ටී ටවල් එකත් එක්ක මෙන්න මෙහෙම හොඳට තද වෙන්න රෝල් කරලා දෙපැත්තත් නවලා පැත්තකින් තියන්න නිවෙනකන්. මේ තියෙන්නේ චොක්ලට් අයිසින් සඳහා අවශ්‍ය ද්‍රව්‍ය. අපි දැන් චොක්ලට් රෝල් එකට අයිසින් හදාගමු. මෙන්න මේ වගේ. අපි දැන් නිවෙන්න තියාගත්ත චොක්ලට් රෝල් එක මේ වගේ ඔයිල් පේපර් එකක් උඩ ආපහු දිග අරගන්න ඕනේ. දිග අරගෙන මෙන්න ඔයාලට පේනවා ඇති දැන් මේක රෝල් එකක් වගේ කොහොමවත් නැවිලා වගේ තියෙන්නේ. දැන් අපි මේ දිග අරගත්ත චොක්ලට් රෝල් එකට අපි චොක්ලට් අයිසින් ගාගමු. මේ වගේ හොඳට ස්ප්‍රෙඩ් කරගෙන දැන් ඉස්සෙල්ලා අපි ටී ටවල් එකෙන් රෝල් කරා වගේම දැන් ඔයිල් පේපර් එකකිනුත් මේක රෝල් කරගන්න ඕනේ මේ වගේ. බය වෙන්න එපා, කැඩෙන්නේ නැහැ. හොඳට අත තද කරලා මේ වගේ රෝල් කරන්න. පැයක් ෆ්‍රිජ් එකේ තියන්න. මේ තියෙන්නේ අපි පැයක් ෆ්‍රිජ් එකේ තියලා කෑලි කපාගත්ත චොක්ලට් රෝල් එක. ඔයාලත් හදලා බලන්න කොහොමද රස කියලා.